Hi guys, so welcome to Shoes X Majestic City guys. සමහර කට්ටිය මේ බ්‍රෑන්ඩ් එක දන්නවා. මේ තියෙන්නේ Reef. සමහර කට්ටිය දන්නවා. හැම කට්ටියම දන්නේ සමහර කට්ටිය දන්නවා. ඕකේ. ස්ලීපර්ස් එකක් අපි ගෙනලා තියෙනවා මේ බ්‍රෑන්ඩ් එකෙන්. මෙතන බලන්න බ්‍රෑන්ඩ් කරලා තියෙනවා. ඕකේ. මෙතනත් බ්‍රෑන්ඩ් කරලා තියෙනවා. ස්ලීපර් එක පට්ට කම්ෆර්ටබල්. මේ බලන්න කම්ෆර්ටබල් එක. නිකන් කම්ෆර්ටබල් නෙමෙයි, පට්ට කම්ෆර්ටබල්. උපරිම ක්වොලිටි එක. ඕකේ, නම්බර් 1 ක්වොලිටි. ගොඩාක් මේ වගේ ස්ලීපර්ස් වල මාකට් වල තියෙන ස්ලීපර්ස් වල මේ කෑල්ල ගැලවිලා යනවා. ඕකේ. ඒ හින්දා සමහර කට්ටිය මේ වගේ ස්ලීපර්ස් ගන්න කැමති නෑ. ඒ වුණාට මේකේ මේ කෑල්ල අපි ගැරන්ටි ඈ ගැලවෙන්නේ නෑ. අඩුම ගානේ ඔයගොල්ලන්ට අවුරුදු දෙකක් හරි පාවිච්චි කරන්න පුළුවන්. ඊට වැඩියත් පාවිච්චි කරන්න පුළුවන්. අවුරුදු දෙකක් හරි අඩුම ගානේ පාවිච්චි කරන්න පුළුවන්. රබර් සෝල් එකක් තියෙන්නේ නොන් ස්ලිප්. හොඳ ග්‍රිප් එකක් තියෙන රබර් සෝල් එකක් තියෙන්නේ. සුපර් ලයිට් වෙයිට්. බර අඩුයි. පාට දෙකක් දෙන්න පුළුවන්. එකක් කොෆි බ්‍රවුන් එක, අනිත් එක බ්ලැක් එක. ඕකේ. ලේබල් එක ගහලා තියෙනවා, සයිස් ලේබල් එක තියෙනවා. ඕකේ. සයිස් 40 ඉඳලා 45 වෙනකන් දෙන්න පුළුවන්. මේක තමයි ප්‍රොඩක්ට් එක. බලන්න තියෙන ලස්සන මේක. හරිම සිම්පල්, ඕනම ඇටයකට වෙයා කරන්න පුළුවන්, ඕනම කෙනෙකුට වෙයා කරන්න පුළුවන්. ඕකේ. ඒජ් ලිමිට් එකක් නෑ, පොඩි කට්ටියට, ලොකු කට්ටියට, ඕකේ, ඕනම කට්ටියට වෙයා කරන්න පුළුවන්. පට්ට කම්ෆර්ටබල් බලන්න. මේ වගේ කම්ෆර්ටබල් ස්ලීපර්ස් ගයිස් මාකට් එකේ ගන්න නෑ. ඕකේ. මේ වගේ ස්ලීපර් එකක් ගන්න නම් අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ට එන්න වෙන්නේ මැජස්ටික් සිටි බම්බලපිටිය. ඕකේ. Shoes X එකට. ඕකේ. Thank you so much guys and have a nice time.